අයිබෝවන් ඔගොල්ලෝ එකතු වෙලා ඉන්නේ රෙඩ්බොක්ස් YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන මෆට් කෙනෙක්ව. මේ දේවල් ටික තමයි අපිට ඕන කරන්නේ. මේ පාට තුනෙන් A4 රතු රෝස කළු ඒ වගේම සිල් බෝඩ් කෑල්ලක් මම අරගෙන තේනවා රෙඩ්බොක් නිෂ්පාදන වලින් මේ වගේ කෝඩ් නූල් එකක් ඒ වගේම stones green blue colors වලින් ඒ වගේම ice වගේම රෙඩ්බොක් නිෂ්පාදන වලින් මම අරන් තිනවා මේ වගේ දිග wooden stick එක. මම බ්‍රිස්ල් බෝඩ් එකකින් පොඩි සර්කල් එකක් කපාගෙන තිනවා. ඒ වගේම pink color එකකින් සර්කල් එක අපේ යගේ මූණ හදා ගන්න යන්නේ. අපි දැන් බ්‍රිස්ල් බෝඩ් එකට මේ A4 එක අලව ගමු. ඊට පස්සේ මම බ්ලැක් ෂීට් එකෙන් කපා ගත්තා. එයාට මේ විදිහට කොණ්ඩයක් ඒකත් අපි අලව ගමු. ඊට පස්සේ එයාට පොඩි S දෙකක් අලව ගන්න යන්නේ මම. මේ විදිහට S දෙක අලවලා මේ විදිහට නහයේ කටය ඇඳලා අපේ යාගේ ෆේස් එක හදලා ඉවර කරගන්නවා. අපි දැන් ඒක පැත්තකින් තියලා කොහොමද යාගේ ඇඟ හදන්නේ කියලා බලමු. මේ වගේ මම අරගෙන තියෙනවා රෙඩ් කලර් එකකින් A4 paper එක A4 paper එකෙන් පොඩි කොටසක් අයින් කරපු කොටසක් තමයි මම අරන් තියෙන්නේ. මේ තරම් විතර ප්‍රමාණයක් ගොඩාක් දිග වැඩි වෙන නිසා දැන් අපි මේක මේ විදිහට අවානක් හදනකොට වගේ දෙපැත්තට නවා ගන්නවා. මේ විදිහට මම කොලෙම නවා ගත්තා. දැන් අපි එක කොටසකට මේ විදිහට උඩ කෙළවරට ස්ටේප් එකක් ගහමු. ඊට පස්සේ අපි ආගේ ෆේස් එක එතනට තියලා මේ විදිහට අලව ගන්න යන්න. දැන් බලමු අපි ආගේ අත් දෙකයි කකුල් දෙකයි හදාගන්නේ කොහොමද කියලා. රෝස පාටේ මම මේ විදිහට පටි දෙකක් අපලා තේනවා. මේ වගේ ගම් ඩොට් එකක් තියලා මේ කොටස් දෙක මෙන්න මේ විදිහට L shape එකට අලව ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා අපි අර පොල් කොළ වලින් ණයා හදනවා වගේ මේක දෙපැත්තට මේ විදිහට නවා ගන්නවා. මේ විදිහට අපිට කොටස් හතරක් ඕන වෙනවා. මේ විදිහට අත් දෙකටයි කකුල් දෙකටයි. දැන් අපි මේකට සේ ටික සම්බන්ධ කරගන්න යන්නේ. මේ විදිහට මම මේ කොලේට තියලා ස්ටේප් එකක් ගහගන්නවා. මේ විදිහට එයාගේ අත් දෙකයි කකුල් දෙකයි මම සම්බන්ධ කරගත්තා. දැන් අපි එයාගේ ෆ්‍රොක් එක ලස්සනට හැඩ කරගන්න යන්නේ. පොඩි ස්ටෝන්ස් ටිකක් අලවලා මම ගත්තා. මේ විදිහට ග්‍රීන් කලර් එකේ දිග ස්ටෝන් එක මම මේ වගේ ගොමේ යටටම අලවනවා. මේ විදිහට දිග අතට ඔයගලන්ට කැමති හැඩයේම ගන්න පුළුවන්. කැමති කලර් එකක්
මේ විදිහට ස්ටෝන්ස් ටික මම සම්පූර්ණයෙන්ම අලව ගත්තා. මේ green color වලින් පේලියයි blue colors වලින් පේලි දෙකකුයි. ඊළඟට මම මෙහෙම සම්බන්ධ කරගත්තා. අපි ගත්ත කෝඩ් නූල් එක කොටස් දෙකක් අරගෙන අත් දෙකට මම ස්ටේපල් කරගත්තා. ඒ වගේම මේ අපි ගත්ත වුඩන් ස්ටික් එකටත් මෙතන සම්බන්ධ කරගත්තා. ගැට ගැහුවම ටිකක් ඇත්ත වගේ හින්දා මම ස්ටේපල් කරගත්තා. එතකොට අපිට නීට් එකට මේක හදාගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ මෆට් ෆිනිෂ් කරාම තියෙන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත මෆට්. මේක ඕගොල්ලන්ට පුළුවන් පොඩි බබාලත් එක්ක හදාගන්න. ඒගොල්ලෝ ගොඩාක් ආස වෙයි මේකට. මේ වගේ ලස්සන හෑන්ඩ් වර්ක් ඕගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා හිටියොත් දිගටම හදාගන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.